හැමෝටම මම හිතනවා ඔයගොල්ලෝ හැමෝම හොඳින් ඉන්නවා ඇති කියලා. අද මම හදන්නේ අපේ ඇඳට අලුතෙන්ම ලිනන් සෙට් එකක් දාන්න. ඉතින් මේ ලිනන් දානවා චුට්ටක් වෙනස්. මොකද ලංකාවේ නම් අපි ඇඳට එක බෙඩ් ෂීට් එකක් දාලා ඊට පස්සේ පෙරෝ ගන්න එකක් දානවා. ඒ රෙන්න මම හිතන්නේ එච්චර ලොකුට දාන්නේ නැහැ නේද ලිනන් එහෙම. මොකද රස්නේ නිසා. ඉතින් හැබැයි ඕස්ට්‍රේලියාවේ වගේම සීත රටවල ටිකක් මේ ලිනන් දාන ක්‍රමය වෙනස්. ඉතින් මම හිතුවා ඒ හින්දා ඔයගොල්ලන්ට පොඩ්ඩක් පෙන්නන්න ඕනි කියලා. දැන් මම මේවා ගත්තේ සේල් එකේ. මම ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක පෙන්නුවා. වීඩියෝ එක කරලා පෙන්නුවා මේ ලිනන් වල ගණන් ඒ වගේම කොහෙන්ද ගත්තේ ඒ විස්තර shopping vlog එක මම පෙන්නුවා. ඉතින් අද තමයි මම මේ අලුතෙන්ම ගත්ත ලිනන් සෙට් එක දාන්නේ. අනිත් මම එකකින් පොඩ්ඩක් පෙන්නනවා අපි කොහොමද දාන පිළිවෙල මොකද්ද මේ ලිනන් දානකොට මොනවද කරන්නේ කියන එක. ඒ ඉස්සෙල්ලාම දාන්න ඕනේ ෆ්ලැට් ෂීට් එක ෆිටර් ෂීට් එකයි ෆ්ලැට් ෂීට් එක. දැන් මෙහි තියෙනවා ෆිටර් ෂීට් කියලා මෙට්‍රස් එකට දාන ෂීට් එකක්. ඊට පස්සේ ඒකට උඩින් දානවා ෆ්ලැට් ෂීට් කියලා එකක්. දැන් මේ සෙට් එක ඇවිල්ලා ඒක මේ මම ගත්තේ වයිට් සුදු පාටින් ගත්තේ. මේ උගලන්ට පේනවද දන්නේ මේ ලයිටින් එච්චරම හරි නැහැ. ඉතින් දැන් මම ඉස්සෙල්ලා ඒක දාගෙන ඉන්නවා ඇඳට. ඒ වගේම මේකේ සුදු කොට්ටෝර දෙකකුත් තියෙනවා. මේ සෙට් එකට එන්නේ කොට්ටෝර දෙකයි. මෙන්න මේ වගේ ෆිටර් ෂීට් එක. දැන් මේ ෆිටර් ෂීට් එකේ වෙනස තමයි මේ කෙරෝල් වල තියෙනවා මෙන්න මේ වගේ ඉලාස්ටික් එකක්. ඉතින් ඒක තමයි ටක් කරන්න ඕනේ මෙට්‍රස් එකට. මම මේ ෆිටර් ෂීට් එක නමන හැටි එහෙම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඊට පස්සේ ඒකට උඩින් තමයි මෙන්න මේ ෆ්ලැට් ෂීට් එක දාන්නේ. මේකේ ඉලාස්ටික් මුකුත් නැහැ. මේක නිකම්ම ෂීට් එකක්. මේකත් සුදු පාට. දැන් අපේ මේ කිං සයිස් බෙඩ් එකක් නිසා මම මේක ලොකු සයිස් එක කිං සයිස් එක තමයි අරන් තියෙන්නේ. අපි දැන් මේක දාන හැටි බලමු. දැන් ඔයගලන්ට පේනවා ඇති මෙට්‍රස් එකේ කෙරෝල මේ මෙට්‍රස් එකේ පහළ කොටස එන්නේ ඒකට. ඒ කියන්නේ කෙරෝල වලට මෙන්න මේ ඉලාස්ටික් එක තියෙන ෆිටර් ෂීට් එකේ එක මුල්ලක් මෙන්න මේ මැහුමක් ඔයගලන්ට පේනවා මේ විදිහට මැහුමක් තියෙනවා. ඒක දාලා ටක් කරන්න ඕනේ මෙන්න මේ වගේ. ඒක වෙලාවකට තනියම කරන්න අමාරුයි මෙට්‍රස් එක එහෙම බර නම්. මෙන්න මේ විදිහට දාලා ඊළඟට අනිත් කෙරෝලේ ඊළඟ මුල්ල දාන්න ඕනේ අනිත් ෂීට් එකේ හා කෙරෝල. දැන් මම ඒක දාලා උනාට පස්සේ පෙන්නන්න. දැන් කෙරෝල් වල දෙකක් දාලා ඉවරයි. අනිත් කෙරෝල් වල දෙක තමයි දාන්න ඕනේ. මේ විදිහට ඇදලා පස්සේ මේකේ රෝල් මෙහාට ඇදලා මෙන්න මේ විදිහට උඩට ඇදලා දාන්න. දැන් මෙහෙම ෆිටර් ෂීට් එකක් දාන වෙයින් දැන් අපි නිදා ගන්නකොට ෂීට් එක එහාට මෙහාට යන්නේ ඒ වගේ ප්‍රශ්න නැහැ. දැන් මේක හොඳට තදට හිටිනවා මෙට්‍රස් එකට. දැන් මේ පැකේජින් පිටින්ම විතර නිසා තමයි මෙහෙම පොඩි වෙලා තියෙන්නේ. දැන් ඊළඟට දාන්න ඕනේ ෆ්ලැට් ෂීට් එක. මෙන්න මේ විදිහට ෆ්ලැට් ෂීට් එක තියෙනවා. දැන් මේ හොඳ පිටපැත්ත බලලා දාන්න ඕනේ. දැන් මේක සෑහෙන විදිහට තියෙනවා ලොකුට. දැන් මේකේ තියෙනවා මෙන්න මේ විදිහට මහත වාටියක් තියෙනවා. පළල වාටියක් තියෙන කොටසක් තියෙනවා. ඒක උඩ පැත්තට. ඒ කියන්නේ අපි නිදින ඔළුව දාන පැත්තට තමයි ඒක එන්න ඕනේ. දැන් දැනට මම මෙහෙම තියෙනවා. හරියට හදාගන්න එක ලොකු ටික වටෙන්න.
දවසක නිසා ලයිටින් එච්චරම හොඳ නැහැ. දැන් ගානට එලා වේවි අතුර ගත්තට පස්සේ ඊට පස්සේ මේ කෙරවලෙන් කෙරවල වල මෙන්න මේ විදිහට ටක් කර ගන්න ඕනේ. මට ඉතින් අර හොටෙල්ස් වල වගේ නම් කරන්න බෑ. ඒ කරනවා වගේ. ඉතින් මෙන්න මෙහෙම වටේම මේ පැත්තත් ටක් කර ගන්නවා මෙන්න මේ විදිහට. තනියම කරන්න අමාරුයි මෙට්‍රස් එක බර නිසා. ඊට පස්සේ මේ කොටස මෙන්න මේ විදිහට ආපහු පොඩි තීරුවක් වෙන විදිහට නමනවා. නමලා ඒක ටක් කරනවා. මෙන්න මේ විදිහට දැන් මෙන්න මේ වගේ තමයි පේන්නේ. කියන්නේ ෆිටඩ් ෂීට් එක යට තියෙනවා. ඊට පස්සේ ෆ්ලැට් ෂීට් එක. ඊට පස්සේ දැන් මේට උඩින් ඔයගොල්ලෝ කියන්නේ ක්විල්ට් කවර් එකක් දානවා. ක්විල්ට් එක දානවා නම් ක්විල්ට් එක දාන්න පුළුවන්. දැන් මගේ ක්විල්ට් කවර් එක තියෙනවා. මම ඉන්න පෙන්නන්නම් ඒක. දැන් මේක තමයි මම ගත්ත ක්විල්ට් කවර් එක. නෝන මම ක්විල්ට් එක දාන්නේ නැහැ. මොකද අපිට රස්නේ මේ දවස් ටිකේ තාම ඕටම් වුණාට රස්නේ. ඉතින් අපි ඒ නිසා ක්විල්ට් පාවිච්චි කරන්නේ නැහැ තාම. ඉතින් මම මේ ක්විල්ට් කවර් එක විතරක් දානවා. ක්විල්ට් එකක් ඇතුළට දාන්නේ නැහැ. මේ දැන් මේ සෙට් එකට තියෙනවා ඉතින් බලන්න මේකේ ක්විල්ට් කවර් එකත් එක්ක මේකේ තියෙනවා ක්විල්ට් කවර් එකයි ස්ටෑන්ඩඩ් පිලෝ කේස් එකයි යුරෝපියන් පිලෝ කේස් එකයි එක තියෙන විදිහක් තමයි පේන්නේ. දැන් මේ තියෙන්නේ මේකේ ගාන. නමුත් මට මෙච්චර මේ ගාන නෙමෙයි උනේ. වෙනස් වුණා ගාන ඩිස්කවුන්ට් හම්බ වෙච්ච නිසා 179.95 වුණාට මට එච්චර ගියේ නෑ. මේ ફોකස් වෙන්නේ හරියට. ඊට වැඩි අඩු වුණා සේල් එකෙන් හින්දා. ඉතින් අපි මේකත් දැන් දාලා බලමු. මෙන්න මෙහෙම තමයි ඇඳ පේන්නේ. ඉතින් හරියම සිම්පල් විදියට මම අරේන්ජ් කරේ. එහෙම ලොකු දෙයක් නෑ. ලොකුවට ගොඩක් ಜಾති කරලා නෑ. ඉතින් මෙන්න මෙහෙම තියෙනවා. මම BigW එකෙන් ගත්ත quilt cover sets උයි pillow cases ටිකක් ඔයගලන්ට පෙන්නන්න ඕනි කියලා හිතුවා. දැන් මම මේ ඔක්කොම ගත්තේ half price දාලා තිබිලා. දැන් මේක ඒක ඇවිල්ලා 5.70යි. මේ cotton කියලා තියෙන මේක. මේ හොඳයි මේ මැටීරියල් එක හොඳයි. මේක ඇවිල්ලා අර යුරෝපියන් පිලෝ කේස් එක හරි හතරස් එක. දැන් මේ වගේ ඔයගලන්ට පේනවා සෙට් එක අපේ ස්ටෑන්ඩඩ් පිලෝස් තියෙනවා. ඊට පස්සේ මේ පිටිපස්සේ මේ තියෙන යුරෝපියන් පිලෝ කේස් එක. ඒකට හරියන් තමයි මොකද මගේ වෙන තියෙන කළු පාට සෙට් එකකට මැච් වෙන්න මේක ගත්තේ යුරෝපියන් පිලෝ කේස් එක. ඊට පස්සේ මේක queen size quilt cover set එකක්. ඒකේ දැන් ඔයගලන්ට පේනවා ඩිසයින්ස් දෙකක් තියෙනවා. ඒ කියන්නේ දෙපැත්තම ඔයගලන්ට දාන්න පුළුවන්. මේ උඩ පැත්ත දාන්න පුළුවන්. ඒ කියන්නේ මේ පැත්ත දාන්නත් පුළුවන්. අනිත් පැත්ත හැරෙව්වහම තියෙන මේ වගේ ඩිසයින් එකක්. එතකොට මේකට ඉන්ක්ලූඩ් වෙනවා මේ වගේ ස්ටෑන්ඩඩ් පිලෝ කේසස් දෙකක්. ඒකට මැච් වෙන්න මම ගත්තා යුරෝපියන් පිලෝ කේස්
දෙකක් ගත්තා. මේකත් half price. මේ ඔක්කොම half price තිබිලා ගත්තේ. මට මේක මතක විදිහට $15ක් වගේ වුණේ. ඒ කියන්නේ $30 එක 15කට ගත්තේ. මේත් ඒ වගේ සෙට් එකක්. දැන් මේකේ මේ materials හොඳයි. ඉතින් මේ සාමාන්‍යයෙන් එහෙම අර සිල්ක් වගේ ඒවා ටිකක් අමාරුනේ දාඩිය දානවනේ. දැන් මේක හොඳයි. සාමාන්‍යයෙන් ඔයගලන්ට එදිනෙදා පාවිච්චියට හොඳ material එකක්. මේකත් cotton කියලා තමයි මේ ගහලා තියෙන cotton කියලා. ඊට පස්සේ දැන් මේකෙත් තියෙනවා දෙපැත්තක්. මේ පැත්ත ඔයගලන්ට පාවිච්චි කරන්නත් පුළුවන්. මේ ඩිසයින් එක. එහෙම නැත්නම් මේ කොටු අනිත් පැත්ත පාවිච්චි කරන්නත් පුළුවන්. ඉතින් ඒකටත් එනවා පිලෝ කේසස් දෙකක් ස්ටෑන්ඩඩ් එක. ඊට පස්සේ මම ඒකට අමතරව ඒකට මැච් වෙන්න ගත්තා. මෙන්න මේ යුරෝපියන් ස්ටයිල් පිලෝ කේස් දෙකක් ගත්තා. මේකත් half price. මේ ඔක්කොම half price ගත්තේ BigW එකෙන්. ඉතින් ඕගලන්ට එහෙම ලංකාවෙන් ගේන්න පුළුවන් ආපු ගමන් පාවිච්චි කරන්න ගන්න පුළුවන්. දැන් මේක නම් king size එක මේක $15ක් නෙමෙයිට වැඩි වුණා මට මතක විදියට. හැබැයි ඒකත් මම half price හරි 40% discount දාලා තීදි ගත්තේ. ඉතින් මේකෙත් material එක ඔයගලන්ට පේනවා මේ හොඳයි ඒක cotton එක. මේක ගහලක් තියෙනවා cotton කියලා. මේක ඇවිල්ලා Australian brand එකක්. no made in China. made in China. හැබැයි මේක BigW කියන්නේ මේ ඕස්ට්‍රේලියාව වල තියෙන shop එකක්. ඉතින් මේ සුපර් මාකට් ලොකු සුපර් මාකට් chain එකක් තමයි මේ BigW කියන්නේ. ඉතින් මේක ඉතින් අපිට මේ වගේ ඔයගලන්ට ගන්න පුළුවන් ඕස්ට්‍රේලියාවේ දැන් BigW වගේ shops වලින් ගන්න පුළුවන් මේ වගේ sets quilt cover set එක pillow cases ඒ වගේ. ඉතින් ලංකාවෙන් ඔයගලන්ට ගොඩාක් ගේන්න අවශ්‍ය නැහැ. ඔයගොල්ලෝ ඇවිල්ලා චුට්ටක් settle වුණාට පස්සේ jobs කරන්න පටන් ගත්තට පස්සේ ඉතින් මේ $15ක් 20ක් කියන්නේ ඉතින් එච්චර ලොකු ගාණක් නෙමෙයි. ඊට වැඩිය expensive ඒවා තියෙන දැන් ඔයගලන්ට මතක ඇති මම මේ set එක පෙන්නුවා මම කීයටද ගත්තී කියලා. ඉතින් මේ වගේ දේවල් චුට්ටක් ගණන්. ඉතින් මම කියන්නේ ඔයගලන්ට ආපු ගමන් ලොකු ගණන් වියදම් කරන්න කියලා මේ ලිනන් වලට. මට කියන්න ඕනේ දේ තමයි මේ වගේ ඔයගලන්ට half price දැම්මහම අරගෙන තියාගන්න පුළුවන්. මොකද මේක කියන්නේ කාලයක් සාමාන්‍යයෙන් පාවිච්චි කරන්න පුළුවන් cotton එකක්නේ. ඉතින් ඒ නිසා ගොඩාක් දේවල් උස්සන් එන්න අවශ්‍ය නැහැ. ඇවිල්ලා ඔයගොල්ලෝ කාලයක් ගියාට පස්සේ මේ වගේ සේල් තියෙන වෙලාවට අරගෙන තියාගන්න පුළුවන්. ඉතින් මම එහෙම තමයි කරන්නේ. ඉතින් ෆුල් ප්‍රයිස් දීලා ගන්න නැහැ. ගොඩක් වෙලාට මේ සේල් තියෙනවා හැමතිස්සෙම. ඉතින් එක කාලවල වලට ක්‍රිස්මස් කාලෙට end of financial year මේ සේල් කියලා තියෙන. ඉතින් ඒ වගේ event තමයි මම ගොඩක් වෙලාවට මෙහෙම දැක්කාම අරගෙන තියාගන්නවා. ඉතින් ඒකත් මට ඔයගලන්ට පෙන්වන්න ඕන වුණා. මොකද සමහර අය අහනවානේ ලිනන් ගේන්න ඕනේද ගොඩක් ගේන්න ඕනේද ඒ වගේ ඉතින් තියෙන ප්‍රශ්න. ඉතින් අපිත් එනකොට පොඩ්ඩක් මුල් කාලේ පාවිච්චියට ටිකක් අරන් ආවා බ්ලැන්කට්ස් වගේ පොඩි කියන්නේ තින් බ්ලැන්කට් එහෙම මේ තික් ඒවා නෙමෙයි. ඊට පස්සේ තමයි අපි හිමින් ටික අරගෙන එකතු කරගත්තේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි පේන්නේ. ඔයගලන්ට පේනවද මේ අනිත් පැත්තේ වෙන ඩිසයින් එකක් තියෙන ඉතින් ඔයගලන්ට ඕන නම් පුළුවන් ඒ ඩිසයින් එක දවසකට අනිත් පැත්ත අරවලා දාන්න පුළුවන්. මේ ඩිසයින් එක දවසකට දාන්න පුළුවන්. මේ පේනවද ඒකෙත් තියෙනවා. ඒ වගේම ක්විල්ට් කවර් එකෙත් තියෙනවා මේ විදිහට වෙන ඩිසයින් එකක්. ඉතින් ඔයගලන්ට මාරු කර දැන් පුළුවන්. අනිත් එක තමයි මට ඔයගලන්ට තව දෙයක් කියන්න ඕනේ. දැන් ওই කොට් එක මේ වගේ ඕපනින් පැත්ත තියෙනවනේ කුෂන් මේ කොට්ටේ කවරේ උරේ කොට්ටුරේ ඒ ඕපනින් පැත්ත හැමතිස්සෙම ඔයගලන්ගේ කාමරයකට ඇතුල් වෙනකොට ඒ දොර පැත්තට නෙමෙයි අනිත් පැත්තට තියෙන. ඉතින් කවුරු හරි කාමරයට ඇතුල් වෙනකොට එතකොට පේන්නේ මේ පැත්ත අර ඕපන් කරපු පැත්ත නෙමෙයි. අන්න ඒකත් ඔයගලන්ට මට කියන්න ඕන වුණා. දැන් මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. හොඳයිද? අනිත් එක ඒවා තියෙනවා මෙන්න මේ වගේ පවුචස් වගේක් එනවා. ඒ මැටීරියල් එකෙන්ම දැන් කොට්ටෝරේට වෙනමයි මෙතින් කොට්ටෝර වලට වෙනම තියෙනවා. ඊට පස්සේ ක්විල්ට් කවර් එකට වෙනම පවුච් එකක් තියෙනවා. ඉතින් ඔයගලන්ට පුළුවන් හොදලා අරන් තියෙනකොට කබඩ්ස් වල ලිනන් කබඩ් වල මේවට දාලම සෙට් එකම එකට අරන් තියන්නත් පුළුවන්.